ඔයාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙන Job Flix SL channel එකත් එක්ක අද අපි ගේන්න කියලා තීරණය කරේ ඔයාලා හැමෝම දන්න ලංකාවේ ප්‍රධානම පෙළේ ආයතනයක් වන LOLC group එකේ vacancies සම්බන්ධයෙන් තමයි ගේන්න කියලා තීරණය කරේ. විශේෂයෙන්ම අපි මේක කතා කරන්න කියලා තීරණය කරේ දැනට ලංකාවේ ඉන්න ප්‍රධානම ව්‍යාපාරිකයාගේ අයිති ඉෂාර නානායක්කාරට අයිති ආයතන සමූහයක් වෙන හින්දා ඉතින් අපි ඒකට වීඩියෝ එකට අද ඉක්මනටම යමු. ඒ වගේම අපි තියෙන වේකන්සිස් සම්බන්ධයෙන් සහ ඒවට කොහොමද ඇප්ලයි කරන්න කියලා මම ඔයාලට දැනුවත් කිරීමක් කරන්න. මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට මේකේ අනිවාර්යයෙන්ම ලින්ක් එක දාලා තියන්නම්. එතකොට ඔයාලට යන්න පුළුවන් මෙන්න මෙතෙන්ට යන්න පුළුවන්. මේ වින්ඩෝ එකට ආවට පස්සේ මෙතන LOLC කියලා ටැබ් එකක් තියෙනවා. ඒකට අපි යන්න ඕනේ. ටැබ් එකට ගියාට පස්සේ මෙන්න මෙහෙම තියෙනවා වේකන්සිස් එයාලගේ තියෙනවා. වේකන්සිස් 23ක් තියෙනවා දාලා. වේකන්සිස් 23ක් තියෙනවා. මේකේ ඔයාලට ඉස්සෙල්ලාම තියෙන ජොබ් ටයිටල් එක බලා ගන්න පුළුවන්. ඊළඟට LOLC group එකේ තියෙන මොන කම්පැනි එකේද මේ වේකන්සි එක තියෙන්නේ කියලා දැනගන්න පුළුවන්. ඊට පස්සේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා මේකේ දාලා මොනවද රැකියා පිරිවිතරය සම්බන්ධයෙන් කියන්නේ මොනවද ඔයාලට කරන්න තියෙන එක සම්බන්ධයෙන් JD එක කියලා කියන්නේ අපි ඒකට කෙටියෙන් කියන ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඊළඟට තියෙන මෙතන තියෙන ඕපනින් ඩේට් එක තියෙනවා. මේක දාලා තියෙන්නේ කවදද? ඊට පස්සේ තියෙන ක්ලෝසින් ඩේට් එක තියෙනවා. මම මේ වීඩියෝ එක දික් වෙන හින්දා සම්පූර්ණම තනතුරු හැම එකක්ම රිවිව් කරන්නේ නෑ. මම එකක් කියලා දෙන්නම්. අනිත් හැම එකක්ම මේ විදිහට තමයි ඔයාලට ගිහිල්ලා ඉවරලා බලන්න තියෙන්නේ. මම මේකේ තෝරගන්නවා 18 වෙනියට තියෙනවා accounts assistant payments කියලා. අපි එතෙන්ට ගියොත් එහෙම තනතුර හැටියට තියෙන accounts assistant payment company එක තියෙන එයාලගේ Browns Investment PLC කියන එකේ තමයි තියෙන්නේ. අපි ගියොත් එහෙම මෙන්න මේ තනතුර උඩ accounts assistant කියන තැන ටච් කරන්න ඕන. ටච් කරාට පස්සේ ලෝඩ් වෙනවා. එතකොට ලෝඩ් වෙන්නේ අදාළ තනතුරට අදාළ රැකියා විස්තරය තමයි එන්නේ. එතකොට අපි ආවට පස්සේ ඔයාලට බලන්න තියෙනවා මෙන්න මෙහෙම තියෙන්නේ accounts assistant payment කියලා තියෙනවා. ඊට පස්සේ key responsibilities කියලා දාලා තියෙනවා. මොනවද කරන්න තියෙන්නේ කියන එක මෙතන දාලා තියෙනවා. ඊට අමතරව key requirements කියලා තියෙනවා. Pass GCE advanced level pass වෙලා තියෙන්න ඕන. Credit pass in mathematics and English කියලා දාලා තියෙනවා. At GCE O level වලට තියෙන්න ඕනේ. C එකක් maths වලට and ඉංග්‍රීසි වලට basic knowledge of accounting and payment procedures සම්බන්ධයෙන් කියනවා. ඊට අමතරව proficiency in MS Office package එක Word, Excel, email සම්බන්ධයෙන් හොඳ දැනුමක් තියෙන්න ඕනේ. Good organizational and communication skills මේකේ තියෙන්න ඕනේ කියලා කියනවා. ඒ වගේම තමයි handle confidential documents responsibly කියලා තියෙනවා. ඒ responsibility එක සම්බන්ධයෙන් ගන්න ඕනේ. ඒ කියන්නේ අපි හැන්ඩල් කරන ඩොකියුමන්ට් සම්බන්ධයෙන් විශ්වාසනීය තත්ත්වය සහ රහස්‍යභාවය ආරක්ෂා කරන්න ඕනේ. Prior experience in similar role will be added advantage කියලා තියෙනවා. ඒ කියන්නේ accounts assistant කෙනෙක් හැටියට කලින් ඔයාට එක්ස්පීරියන්ස් තියෙනවා නම් වැදගත් කියලා කියනවා. තව ඒ අමතර සුදුසුකමක් හැටියට බලපානවා. ඊළඟට මේකේ preference will be given to male candidates residing in or near Ja-Ela කියලා තියෙනවා. ජායල ඒරියා එකේ ඉන්න පිරිමි කට්ටියට ලොකු අවස්ථාවක් දෙන්න එයාලා පෙළඹෙන ප්‍රමාණය වැඩි. ඉතින් ඒක හින්දා මේක දාලා තියෙන්නේ ඔයාලගේ සම්පූර්ණ විස්තර තියෙන වැදගත් CV එකක් හදලා බයෝඩේටා එකක් හදලා මෙන්න මෙතන තියෙන මේල් ඇඩ්‍රස් එකට තමයි දාන්න තියෙන්නේ. මේකේ ක්ලෝසින් ඩේට් එක තියෙන්නේ 1/26 තියෙන්නේ. ඒ වගේම තමයි හැම ඔපචුනිටි එකක් සම්බන්ධයෙන්ම තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒක හැම එකක්ම බලලා ඔයාට ගැලපෙන රැකියාවක් බලන්න මෙතන තියෙනවා එක්සිකියුටිව් ඔෆිසර් තියෙනවා, කෝල් සෙන්ටර් තියෙනවා, සීනියර් කෙමිස්ට් තියෙනවා, ෆිනිෂ් ගුඩ් වෙයාහවුස් එක්සිකියුටිව් තියෙනවා, ඔපරේෂනල් සුපර්වයිසර් තියෙනවා, ඊට අමතරව රිසෙප්ෂනිස්ට් තියෙනවා, ආයෙ තියෙන executive associate manager motor claims තියෙනවා, ඉන්ස්පෙක්ෂන් ඔෆිසර් තියෙනවා, එක්සිකියුටිව් ෆ්ලීට් මැනේජ්මන්ට් තියෙනවා, මැකැනිකල් ඇන්ඩ් ටෙක්නීෂියන් තියෙනවා, එක්සිකියුටිව් එන්ටර්ප්‍රයිස් රිස්ක් මැනේජ්මන්ට් තියෙනවා. ඒ හැම එකක්ම ඔයාලට ගැලපෙන රැකියාවක් ඔයාලා දැනට ඉන්න ක්ෂේත්‍රය සහ ඊට අමතරව ඔයා යන්න බලාපොරොත්තු වෙන ක්ෂේත්‍රය සම්බන්ධයෙන් බලලා මේකට මම කිව්ව විදිහට ඇප්ලයි කරන්න. ඇප්ලයි කරලා ඉවරලා හොඳ ලංකාවේ හොඳම ආයතනයකට සම්බන්ධ වෙන්න අවස්ථාව ලබා ගන්න කියලා. මම ඉල්ලීමක් කරනවා. ඉතින් අදට අපි ගෙනාවේ කෙටි වීඩියෝ එකක් ගෙනාවේ ලංකාවේ ප්‍රධාන පෙළේ ආයතනයක් සම්බන්ධයෙන් LOLC Finance සම්බන්ධ හෝල්ඩින් සම්බන්ධයෙන් තමයි ගෙනාවේ. ඔයාලට මේකට හොඳ අවස්ථාවක් තියෙනවා. ඔයාලගේ සුදුසුකම් අනුව ඔයාලට ගැලපෙන රැකියාව තෝරගෙන ඇප්ලයි කරන්න. ඒ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න කියලා කාරුණික ඉල්ලීමක් කරනවා. ඊළඟට අපේ එන හෙට දවසේ එන වීඩියෝ එකත් එක්ක නැවත මුණ ගැසෙමු. ඔයාලට ජයග්‍රාහී දවසක්.